Aibong all Hamdanatame. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful night dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් ඔයාලගේ අතින්ම මේ ලස්සන නයිටියේ මහල හැඩ බලන්න. ඉතින් මේ සඳහා ඔයාලට කැමති රෙදි වර්ගයක් තෝරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් අපේ රට උෂ්ණ රටක් නිසා කොටන් මිස්ටර් රෙදි පාවිච්චි කිරීමෙන් ඔයාලට ගොඩාක් පහසු වෙයි. ඉතින් අපි බලමු මුලින්ම අපි මොනවද කරගන්න ඕනේ කියලා. ඉතින් අපි මුලින්ම පාවිච්චි කරන්න ඕන මද බුරුලක් සහිත ඇඳුම් වලට මම ඔයාලට කියලා තියලා තියෙන බ්ලොක් එක. ඉතින් මේ විදිහට ඔයාලා කොලයක් අරගෙන ඉදිරිපසට අඟල් 3 සිට 5ක් පමණ ඔයාලට තියාගන්න පුළුවන් රැලි සඳහා. ඊට පස්සේ මේ විදිහට සිරස් රේඛාවක් ඇඳ ගන්න. ඉතින් ඔයාලට ගොඩක් රැලි ඕන නම් අඟල් 5ක් තියාගන්න. ඉතින් වැඩිපුර රැලි ඕන නැත්නම් අඟල් 2-3ක් හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඉදිරිපසට මම රැලි ටිකක් වැඩිපුර දෙනවා, පිටිපසට අඩුවෙන් දෙනවා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට මූලික පතුරම අරගෙන මෙන්න මේ මෙතෙන්ට වෙතකම් විතරක් ඔයාලා මේ විදිහට වට ඇඳ ගන්න. ඊට පස්සේ අපි ඉතිරි ටික බලමු කොහොමද කරගන්නේ කියලා. දැන් ඔයාලා මේ විදිහට මූලික කරපල ළඟින් තිරස් රේඛාවක් ඇඳ ගන්න. ඊට පස්සේ ඔයාලගේ මූලිකත් කට රේඛා මත අපි පපුව එකතු කිරීම බුරුල 4 ලකුණු කරලා තියෙනවානේ. ඒකට කෙලින්ම රේඛාවක් ඇඳලා ඊට පස්සේ අපි A line හැඩය සඳහා ඔයාලට අඟල් 2 3 4 කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම අඟල් 2ක A line හැඩයක් තමයි දෙන්නේ. ඊට පස්සේ මෙතනදී ඉදිරිපස හරස් වෙනව තියෙන නැත්නම් ඔයාලගේ මේ උරහිස දෙකට බෙදලා ගත්ත ලකුණ තියෙනවනේ අපි මූලික පතුරම හදා ගන්නකොට ඒ ලකුණ ඔයාලා දෙකට බෙදලා ගත්ත ලකුණ ඒ විදිහට මාක් එකක් දාගෙන කර පළලින් අඟල් 1ක් වැඩි කර ගන්න. කර ගැඹුරට අඟල් 4ක් මම ගන්නවා මගේ ඉදිරිපස හරස් වෙනම රේඛාව උස දක්වා. ඔයාලට ඒක අඩු වැඩි කර ගන්න පුළුවන්. මෙතන කර පළල වැඩි වෙනවා. අපි ඊට පස්සේ අපේ උරහිසින් අඟල් 1මාරක් අඩු කර ගන්නවා. ඔයාලට අඟල් 1 සිට 1මාරක් අඩු කර ගන්න පුළුවන්. මම අඟල් 1මාරක් අඩු කරලා මේ විදිහට මගේ අත් කට ඇඳ ගන්නවා. ඊට පස්සේ ඔයාලගේ මේ යෝක් කොටසේ පල්ලට අඟල් 1මාරක් ගන්න පුළුවන්. මතක තියාගන්න මෙතන 1මාරයි කර පළල වැඩි කරගත්ත තැන ඉඳලා යෝක් කොටසේ පළල වෙන්නේ අඟලයි. ඉතින් ඔයාලට අඟල් 1මාරක් ගන්නවා නම් ඔයාලා උරහිසෙන් අඩු කර ගන්න ඕනේ අඟල් 1මාරක් නෙමේ අඟල් 1ක්. දැන් උරහිස අපි මම 1මාරක් අඩු කරගත්තා. මොකද මේ යෝක් කොටසේ පල්ලට මම ගන්නේ උරහිස ළඟින් අඟලක් නිසා. ඒක මතක තියාගන්න. ඊට පස්සේ ඔයාලා යන්තමට මේක කෙලින් කරගන්න ඕන ඔයාලගේ උරහිස. ඒ කියන්නේ අඳින උරහිස මම කෙලින් කරගෙන තියෙනවා. දැන් මගේ අඳින උරහිස පළල කීයද? අඟල් 1යි. ඊට පස්සේ මේ යෝක් කොටසේ පළල කීයද? අඟල් 1මාරයි. ඔයාලට අඳින උරහිස 1මාරක් ඕන නම් ඔයාලා උරහිසින් අඩු කරන්න අඟල් 1ක් පමණක්. ඒ කියන්නේ මූලික පතුරම නිර්මාණය කරගත්තට පස්සේ දැන් මම මේ විදිහට හැඩ කර ගන්නවා පහලට ෆ්‍රිල් එකක් දාන්න නැත්තම් විතරක්. ෆ්‍රිල් එකක් දානවා නම් ඔයාලට මේ විදිහට හැඩ කර ගන්න ඕනේ නැහැ. ඔයාලා පාවිච්චි කරන්න කැමති නයිටිය උසින් ෆ්‍රිල් එකට අවශ්‍ය කරන උස තීරණය කරලා ඊට පස්සේ වට ප්‍රමාණය මැනගෙන ඔයාලට ඒක වැඩි කර ගන්න පුළුවන්. දෙකෙන් හරි 2මාරෙන් හරි. ඒ කියන්නේ මම මේක ඉස්සෙල්ලා කපල ඉවර වෙලා කොහොමද රැලිපටිය හදාගන්න ගණනය කරගන්නේ කියලා දෙන්න. ඉතින් මේ විදිහට ලස්සනට අත්කට කපා ගන්න ඕනේ. ඔයාලට පේනවා මම මේ විදිහට උරහිසත් කෙලින් කරගත්තා. දැන් පතුරමින් මම යෝක් කොටස කපලා ඉවත් කරනවා. දැන් මේ කොටස අපි නැම්මට තියලා තමයි කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලා කෙටියට නයිටිය හදාගත්තට කමක් නැහැ කොළ වලින්. පස්සේ ඔයාලට අවශ්‍ය කරන රෙද්ද මත තියලා අවශ්‍ය ප්‍රමාණයට නයිටිය දික් කර ගන්න පුළුවන්. ඉතින් මම මෙතන
A4 size කොලයක තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක නයිටිය දික් කරගන්න පුළුවන් රෙදි තියෙන ප්‍රමාණය අනුව. මෙතන ඔයාලා ෆ්‍රිල් එකක් දාන්න නැත්නම් මේ විදිහට A-line හැඩය අනිවාර්යයෙන්ම අංශයෙන් පොඩි අඟල් භාගයක් පමණ හැඩ කරගන්න ඕනේ. ඉතින් ෆ්‍රිල් එක දානකොටත් ඒ විදිහට අඩු කරගත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මෙතන අඩු කරගත්තා. දැන් අපි ගණනය කරගමු අපිට මෙතන පළල කීයක් තියෙනවද කියලා. 15ක් තියෙනවා. ඉතින් ඔයාලට 15 දෙකක් ඉස්සරහට එනවා. එතකොට අඟල් 30ක් එනවා. ඊට පස්සේ පිටිපස්ස කොටසට මම ෆ්‍රිල් එක සඳහා මේ ගැද කරගන්න දාන්නේ අඟල් 3ක් හෝ 2ක් පමණ තමයි. එතකොට ඔයාලට පිටිපස්ස රෙදි කොටස පළල අඩුවෙන් තමයි අවශ්‍ය වෙන්නේ. අපි සම්පූර්ණ ෆ්‍රිල් එකට අවශ්‍ය කරන රෙදි ප්‍රමාණය තව ටිකකින් ගණනය කරනවා. දැන් මම නිර්මාණය කරන්න යන්නේ පිටිපස්ස කොටස. හොඳින් බලන්න. මම මේ ගැද කරගන්න රැලි කරගන්න මේ විදිහට ඔයාලට ගන්න පුළුවන් අඟල් 2 සිට අඟල් 3ක්. ඉතින් මම මෙතන අඟල් 2 සිට 3ක් ලකුණු කරලා තියෙනවා. මම අඟල් 3ක් අරන් තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට නැවතත් ඇඳ ගන්න ඕනේ මෙන්න මෙතෙන්ට වෙනකන් විතරයි. දැන් කරපල්ලි මම නැවත අඟල් 1ක් වැඩි කරගෙන අඟල් 4ක් පහළට දාගත්තා. පේනවනේ? එතකොට මගේ කරපළල අඟල් 4ක් වෙනවා, කර ගැඹුරත් 4ක් වෙනවා. ඊට පස්සේ මම නැවත එකහමාරක් මගේ උරහිස පළලින් අඩු කරගෙන ලස්සනට අත්කට ඇඳ ගන්නවා. ඊට පස්සේ මෙතන පළල මම ගන්නවා අඟල් 1හමාරක්. දැන් අර ඉදිරිපසට කරගත්තා වගේම මම මේ විදිහට අඟල් 2ක් තියාගන්නවා මගේ A-line හැඩයට. මතක තියාගන්න ඉස්සරහට ගන්න A-line හැඩයම පිටිපස්සටත් දෙන්න අමතක කරන්න එපා. නැත්නම් ඔයාලා අංශයෙන් මහනකොට ඒක රැලි වැටෙනවා. මේ විදිහට අපි පිටිපස්ස උරේසත් කෙලින් කර ගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ මූලික පතුරම උපයෝග කරගෙන නිර්මාණය කරගන්න මේ ඇඳුම් ඔයාලට කඩවල් වලට දාලා හොඳ ආදායමක් උපයා ගන්න පුළුවන්. ඉතින් 100% සාර්ථකයි මේ ක්‍රමය. ඔයාලා අත්හදා බලන්න. අඩුපාඩු නැතුව ඔයාලට ලස්සනට මේ ඇඳුම් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඉදිරිපස සහ පිටුපස තියෙනවා. ඉතින් මම මේ විදිහට මේව නම් කරගත්ත ඉදිරිපස සෙන්ටර් ෆ්‍රන්ට් කියලා පිටුපසට සෙන්ටර් බැක් කියලා. එතන මේ විදිහට යෝක් කොටස් දෙක තියෙනවා. අපි දැන් ඒක එකතු කරලා එක පළුවකට හදා ගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලා කපාගත්ත යෝක් කොටස ඉදිරිපසයි පිටුපසයි අරගෙන මැද නැම්මකට තියලා මේ විදිහට අලවගෙන ඊට පස්සේ මෙහුම් වාසි තබා ගනිමින් ඔයාලට කපා ගන්න පුළුවන්. මේ විදිහට අත්කට පැත්තට අඟල් භාගයකුත් ඒ වගේම මේ හැම කොටසකටම අඟල් භාගෙ බැගින් ඔයාලට තියාගන්න පුළුවන්. ඉතින් කරට ඕනනම් අඟල් කාලක් ප්‍රමාණවත් ඒත් මෙහුම් කලාවට අලුත් කෙනෙක් ඉන්නවා නම් ඔයාලා කරට මේ උනත් අඟල් භාගෙ බැගින් මේ විදිහට වටේම දෙන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා මේ කොටසින් දෙකක් ඔයාලා කපා ගන්න ඕනේ. ඒ වගේම ඔයාලට කැමති නම් ඔයාලට පුළුවන් පේපර් ස්ටිප් උනත් ඇතුළට දාලා ලස්සනට මේක නීට් එකට හදාගන්න. එහෙමත් නැත්නම් රෙදි කොටස් දෙකක් පමණත් ප්‍රමාණවත් වෙනවා. දැන් මේ තියෙන අපි හදාගත්ත මේ කොටස මේකෙන් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. එතකොට ඔයාලා ඉස්සෙල්ලාම කරගන්න ඕනේ මේක මහනකොට කර වටේ මහලා කට් මාක් දාලා හොඳින් අයන් කරලා ඊට පස්සේ තමයි ඔයාලා මේක ඔයාලගේ නයිටි කොටසට රැලි කරගත්තට පස්සේ අල්ලගෙන ඊට පස්සේ අත අල්ල ගන්න ඕනේ. දැන් අපි නිර්මාණය කරගන්න යන්නේ අත් කොටස. ඉතින් මේ විදිහට පතුරම තියාගෙන මේ
පතුරුමෙන් ලබාගත්තු අත වට මැන ගන්න. මතක තියාගන්න ඔයාලගේ ශරීරයෙන් මැනගත්ත අත් වට නෙමේ පතුරුමෙන් ලබාගත් අත් වට මේ විදිහට මැනගෙන ඊට පස්සේ ක්‍රවුන් උස හොයා ගන්න ඕනේ. ක්‍රවුන් උස හොයාගන්නේ ඔයාලගේ මේ පතුරුමෙන් ලබාගත් අත් වට බෙදා ගන්න. 4න් ඊට පස්සේ එකෙන් අඟල් භාගයක් අඩු කරගෙන ඔයාලට පුළුවන් ක්‍රවුන් උස හදාගෙන ඊට පස්සේ මූලික අත නිර්මාණය කරන්න. ඉතින් ගොඩාක් වීඩියෝස් වල මම මූලික අත නිර්මාණය කරගන්න හැටි කියලා දෙනවා. ඉතින් ඉදිරියේදී මම ඔයාලට වෙනම වීඩියෝ එකක් අරගෙන එනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් අනිත් මෝස්තර මම කියලා දෙනකොට ඒ අදාළ මෝස්තරයට ගැලපෙන අත නිර්මාණය කරගන්න ඔයාලට පුළුවන් මූලික අත ඒ ලින්ක් එකෙන් බලාගෙන ඉගෙන ගන්න. නැත්නම් හැමතිස්සෙම මට අත ඔයාලට කියලා දෙන්න වෙනවා. ඉතින් මේ විදිහට මම අද කියලා දෙන්නම්. මුලින්ම ඔයාලා මේ විදිහට අවශ්‍ය කරන අත දිග තීරණය කරන්න. ඊට පස්සේ අපි පතුරුමෙන් හොයාගත්ත අත කට තියෙනවනේ ආම් හෝල් එක ඒක 4ට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරගෙන ඊට පස්සේ ඔයාලා හොයාගත්ත ක්‍රවුන් උස ලකුණු කරගන්න ඕන මම මේ ඇඳලා තියෙන රේඛාවේ පහළට. ඉතින් මම හොයාගත්ත ක්‍රවුන් උස මගේ 3.1යි. මම මේ විදිහට 3.1 ලකුණු කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. දැන් ඔයාලගේ අත්කට තියෙනනේ 15 ඒක දෙකට බෙදාගෙන මේ විදිහට රූල ඇන්ගල් එකට තියාගෙන එළ රේඛාවක් ඇඳ ගන්නවා. දැන් මේ රේඛාව මත ඔයාලා ලකුණු කරගන්න ඕනේ ඔයාලගේ ඩොට් දෙකක් ලකුණු කරේ කියන්නේ මේ කොටස කොටස් 3කට බෙදා ගන්න. දල වශයෙන් කොටස් 3කට බෙදා ගන්නවා. ඉතින් මම මේ විදිහට ඩොට් දෙකක් තියාගෙන තියෙනවා. එතකොට අපිට මෙතන කොටස් 3ක් තියෙනවා. පළවෙනි ඩොට් එකෙන් ඉහළ අඟල් භාගයයි ඊට පස්සේ දෙවෙනි ඩොට් එකෙන් පහළට අඟල් කාලක් තියාගෙන මේ විදිහට මුලින්ම පිටුපස කොටස නිර්මාණය කරන්න. ඉතින් අත වට මග වෙන අඟල් 8ක් එක දෙකට බෙදලා මම 4 ලකුණු කරනවා. ඊට පස්සේ මේ විදිහට රේඛාව ඇඳ ගන්නවා. දැන් මේ අත වට කපා ගන්න. ඉතින් ඔයාලට මේ මෝස්තරේ තියෙන අත නිර්මාණය කරනකොට ඔයාලා හදාගත්ත මූලික පතුරුමට ක්‍රවුන් උස අඟල් 2කින් වැඩි කරලා ගත්තොත් ගොඩක් ලස්සනයි. එතකොට වැඩිපුර ලස්සනට රැලි යොදා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ පිටුපස්ස. දැන් අපි ඉස්සරහට නැවත අඟල් කාලක් කපලා ඉවත් කරනවා. මොකද ඉදිරිපස්ස අපි අත්කට පොඩ්ඩක් ගැඹුරට අවශ්‍ය නිසා. දැන් මේ විදිහට අපි ක්‍රවුන් උස නැවත අඟල් 2කින් වැඩි කර ගන්නවා. ඉතින් ඒක අපි මේ විදිහට වෙනත් කොලයක් තියාගෙන ඔයාලගේ මූලික අත මේ විදිහට තියලා අඟල් 2කින් ඉතින් මම සෙන්ටිමීටර වලින් මේ නිර්මාණය කරන නිසා මම සෙන්ටිමීටර 2ක් තමයි අරගෙන තියෙන්නේ. ඔයාලා අඟල් වලින් නිර්මාණය කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට වට කපාගෙන අත මැදින් මේ විතර වෙන් කරගන්න. දැන් වෙනත් කොලයක් අරගෙන නැත්නම් ඔයාලා රෙද්ද මතම මේ විදිහට ඉරක් ඇඳලා අඟල් 2 බැගින් දෙපැත්තට තියාගත්තාම හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ මෙහුම් වාසි තබා ගනිමින් වට කපා ගන්න. ඉතින් මම මෙතනදී මෙහුම් වාසි තියාගන්නේ මොකද මම රෙද්ද මත නෙමෙයි මේක කරන්නේ. ඉතින් ඔයාලා එකපාරටම මේක රෙද්ද මත තියලා මේ විදිහට නිර්මාණය කරලා මෙහුම් වාසි වටේ තියාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා අත වටේ සිට ඉහළට අඟල් කිහිපයක් මැනලා 3ක් හෝ 4ක් මැනලා ඉලාස්ටික් එකක් දාගන්න පුළුවන්. ඉතින් පොඩි රේන්ද කෑල්ලක් අල්ලලා තියෙනවා මේ අත වටේට. ඉතින් ඔයාලට ලස්සන කරගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම ඔයාලට පේනවා මේ ඔක්කොටස වටේම ෆ්‍රිල් එකක් ගිහින් තියෙනවා. ඉතින් ඒක ගණනය කරගන්නකොට ඔයාලා ඉස්සෙල්ලා මේ වට මැන ගන්න. ඒ වට මැනගෙන ඊට පස්සේ ඒක එකතු කරලා ඒ සංඛ්‍යාව ඔයාලට දෙකෙන් වැඩි කරලා ගන්න පුළුවන්. වැඩිපුර රැලි ඕන නම් එහෙමත් නැත්නම් ඔයාලා හොයාගත්ත ඒ එකතුවට තව අඟල් 10ක් හෝ 15ක් එකතු කරලා ගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට වටේම ඔයාලට ෆිල් එක හදාගෙන අල්ල ගන්න පුළුවන් යෝක් එක වටේට. ඉතින් මතක තියාගන්න අත් කොටස අල්ල ගන්න කලින් අත් වටේට අල්ල ගන්න ඕන. ඒ වගේම ඔයාලගේ පහළ යෝක් කොටස අල්ලලා ඊට පස්සේ ඔයාලට මේ ෆ්‍රිල් එක අල්ලලා අන්තිමේට තමයි රැලි කරගත්ත නයිටිය පහළ කොටස අල්ල ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ විදිහට පහසුවෙන් මේක කරගන්න පුළුවන්. ඉතින් ෆ්‍රිල් එකේ පල්ල විදිහට අඟල් 2ක් අඟල් 1මාරක් වගේ ගන්න පුළුවන්.
ඉතින් ඔයාලා කැමති නම් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. නොවැම්බර් මාසේ පටන් ගන්න ඩාර්ට් මෙනිපුලේෂන්, ඒ වගේම පාටි ෆ්‍රොක්ස්, වෙඩින් ඩ්‍රෙස් වලට වගේම ඔයාලට පුළුවන් ග්‍රේඩින් පාඩමට සම්බන්ධ වෙන්න. ඉතින් හැමෝටම බොහොම ස්තුතියි. අමතක කරන්න එපා යාළුවොත් එක්ක ෂෙයා කරගන්න මගේ වීඩියෝ එක. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye. ඉතින් ඔයාලා හැම දෙනාටම බොහොම ස්තුතියි. අයිබෝවන්.